पेम पाट रहा तो गिरी बता अदट मगे अम्मा अप्पा ची बेंदला और विषय कटना समझ मटे को ना सदी मंगती पीवती लवा लंच दागन मे पे मावा ऐ मे अडने कथा कर दी मंगे पौले मैं दीर मट दे मगे अम्मा अपा चिटाई पिटस्त्र ऐसा देसी कोई अद्यांग दिन तवाते के दर मंगने विश्वास लॉन्च कराने के लिए हिता का ना मगे उन्हें बिजनेस प्लान केपीआई में दिए ना दिए ने के लिए वह सक्सेस सुनो मटा ये आटा ही गिल ला वह आगे माउथ में उपयोग बला कर नया दे बला किया कर इंदत पुलवा मे बिजनेस वेलिंग अभी खाल रे वेथे किया ला और इस हमारे विलाव तो बाय है अभी हम बाय वेन नो ना अभी लगे फिक्स डिपॉजिट्स नत्ता ने जेनिफर हाँ मैं बिजनेस ओकोम अतरिया मंगाव लक्ष हतर सी फैमिली प्रॉपर्टीज दिए ना राइट साली संबंध है ना मैं पोड्डक भयंड पा आगे तो मैं लैंड का ओके फॉरेन किने के लैंड का ये मनुष्य
බෝවල ස්විම් කරන්න ගිහිලා නැති වුණා. කවුද එතකොට දැන් මේක බලා කියාගන්නේ? දන්නේ තරමින් එහෙම කවුරුවත් නැහැ. මිනිසු කියනවා කොයි වෙලාව හරි ඕක ගවර්න්මන්ට් එකට අයිති වෙයි කියලා. ඉස්සේ අපරාධ නේද? මාවෙත් පික් කරන්න ඕනේ නැහැ. මං 11 මාර විතර ඔෆිස් එකට එන්න. ඕකේ. බයි. जॉब නෑ මචං මේක හැම ඉන්ටර්නැෂනල් ජොබ් එකක් නෙවෙයි පොඩි ලෝකල් වැඩක් මොකද්ද ඔය අලුතෙන් අත ගහපු ලෝකල් බිස්නස් එක මේක මේ පොඩි ලෑන්ඩ් එකක් මචං ලෑන්ඩ් එකක් මහරගම හයි ලෙවල් රෝඩ් එකට මීටර් 100ක් විතර ඇතුලෙන් අපේ ලෑන්ඩ් එකක් තියෙනවා මේ වෙනකොට ඒ හරි පර්ච් එකක මාකට් ප්‍රයිස් එක ලක්ෂ 10ක් විතර එනවා මම බැලුවේ කවුරු හරි ඉක්මනට ගන්න කෙනෙක් ඉන්නවා නම් लक्ष हयाक हतक अतर वगे गान कर दीला दाला निदास वेंड कियला अई हदीसी लैंड के देंड तीरने करे मेक में पर्चस पहालव के वितर पड़ी डंके अलाक मचा गया खदन मिनी है कुड़ा रेंड मटाय हो गे हैं वड़ाक नहीं मचा कैले वैवेन सरेट मेक कपाना साली वेदां करना अड़ वड़ा वड़ाक कैदी मिनी है तो मेक दीला दे मना इवराई ने पा हा? वड़ी से मटना में दावसल ओय वगे देकर साली अटकर नंदन बै मचा හැබැයි මන් දන්න කාසල්කාරයෙක් මේ ළඟදී ඔය පැත්තේ ඉඩමක් හෙව්වා මම මිනිහට පණිවිඩය දෙන්න යා ඔව් මචං උඹ මේ මෙහෙමයි within 30 days මට මේ ඩීල් එක ඉවර කරන්න ඕන කියලාත් කියපන් හරි ඕකේ දෙන් good luck bye මචං bye ඕකේ මචං अमेल मिस्ट ऑफिस रूम में ग्रेंड गया ना हाँ सर अमेल मिस्ट चैमन सर के रूम में सर अप्पा जो भी सावध है ओ सर डाइटी तो रावे लोग का कितने वाला गांव वेडिंग ही मचे यार हमारे वेटिंग ने मटक कोली वाला घर नहीं
गाना कैरियस्टी है ना नमी मांगे वाटा कीपर वातावरण में वार्निंग लेटर्स आया हुआ सर मे वाटा वार्निंग लेटर्स तैयार लार गया नमी एक्शन गान खाएगा मिस करने का तब बची मांगती हैं मिंगा मने एक बड़ा चेक कर करने कंपनी बड़ा टच करा ये बैठे हुए तो यार काले बैठ करा हम मैं बैठे करने डाइवर्सर था दिम मैंने चिरिक और पैड़ी काले करने से लेकर वाहन ने अभी तो पुलों का मत नया नहीं था कुच्चर हितता मारुनात मेवा के देवाल पोरोंग कपांडे नोतिया निये पिटिंग गुलला दे महमे इबराई तात्र कर दे बच्चों लावे लोकाय अगर तीन विन्नों ने हमारे अम्मा कले ए महत्त्या मंकी මේ වගේ ගෑනු ළමයි කසාද බැන්දාම මේ දෙන්නට මොන දෙන්න වෙන ප්‍රශ්න ගැනවත් අපි ඒගොල්ලන්ට තේරුම් බේරුම් කරලා දෙන්න ඕනේ කියලා ඒ මාත්‍යට විතරක් නෙමෙයි අම්මේ අපි අපේ අක්කටත් කරුණු කාරණා කියලා දෙන්න ඕනේ මගේ විශ්වාසය හැටියට හොඳ නරකද කියලා නැල්ල තීරණයක් ගන්න ඒ දෙන්නට පුළුවන් වෙන දෙයකට මූණ දෙන්න බලාගෙන මාත්‍යලවා මේ විස්තර එම උදෙම උපයන්ට කියන වරෙන්න අපිට වෙන කරන්න දෙයක් නැහැ නේ අම්මේ පුතේ
මෙච්චර ගුණ යහපත් දරුවෙකුගෙන් දීජ පෙනීම උදුරගත්තේ මේ ලෝකේ නපුරුකම් ඔයාට නොපෙනෙන මගේ පුතේ එහෙමකේ දීජ ඔයාට නපුරුකම් කරන්නේ පුතේ ऐस पहन आप इधर न देनु न न पहनने दे मच्छर खा रहे हैं और यार देनु ने पहनने इंसान ना बुते इस रात तेरे बिन साग ना बुते तेरे बिन साग मुखो मंगल का विक्रम पेन विक्रम में हादीसी सिंगापुर अम्मपा मे ऑफिस के कोर्स हुए हरी शोक ने पाऊ लाइने लाई हम एक कोहियान ने मैं उकुंपुता पांते की हिला मंगल का एक कांगे में आना कमा आहा अपे शोभा में गीला वितराए मंगे ना गीला ना हाँ होता है लाइन लाई मैं विक्रम कथा के रूप थी मम मतक के रूप के लगे आन होता है लाइन लाई मुकदर ही की क्या लग रहे? अम्मा मैं दम पोलो पलागे ने अन बर्गिया दी ना यान ना दामा। बोरनो क्या? ताता कोकी लहू में ताता हिरेगिया की लकियान ने दे। ओ यार टा लज्जा बाई देख रहे तुरा टा माटा तिया ना वा। माँग में देखा फाउल का? आही इसे का कमेंट है तुझे गया नहीं? මේලා මියා ගෙදරින් පිටත් වෙදී නවයටත් නැහෙනි සද්දා. ඒ ගිය මිනිහා ඔෆිස් එකට ආවේ මම ගිහිල්ලා පය භාගකටත් පස්සේ. එච්චර වෙලා මෙයා මොනව කළාද? කිව්වේ නම් කාර් එක ලෙඩ දීලා හදන්න අරන් ගියා කියලා. වතාවක් කාර් එක ස්ටාර්ට් වෙන්නේ නැහැ කියලා මහා පාර මැද්දේ කාර් එක දාලා ටැක්සි එකකින් ගෙදර ආපු මිනිස්සයා කාර් එක මිස් කරනවා කියලා හදන්නේ ඇයිද? අපිට දැන් තියෙන්නේ සේරම වැඩ පැත්තකින් තමයි එයාගේ පිටිපස්සෙන් යන්න. අමේලි ෆිනෑන්ස් එක ඕල් ටවුන් හැන්ඩල් කරන හන්දා මෙයාට දැන් නිදහස වැඩි වෙලා තියෙන්නේ. ටික කාලයකට එළම වෙතනින් අයින් කරමුද?
एक हरियत वित्तिकार निदास कला फैमिली कार्ड आ चुके हुआ भी मागे वैदवर्ट गर्ल के ने कोने के अनलीगल एरा में वेतन रिलीज करो मिया मुनाद कराने के लिए आप बला करते हैं कि उदय एक ने अम्मा मटा आधा ना वो आठ तीन ने कॉल कल वाहन एक गेने गेने ऑफिस से करे आने नहीं ये मनुष्य ताऊ चुट्टा है सर की क्या मावत यागा तैन मटे का मगेर ना अम्मा मिलांग का दिन दले व्याह होगा आग बोरु क्या ने पटांगरां सा देव अम्मा माँग मटे के त्यागा ने पुते एक वैरद्दा कुहागा ने वैरद्दी गोड़ा कराने सिद्� खालीन कर पुवेरा दर वितरक नेवे। अदालत कैरेंटोन पीलियल गया थैंक यू
ताता की दूध मिसाक में ना काट दने तो चूतियो। ताता की दूध। पांडू का। ये पार में आ अनुगी डांगो एक होरो पुआ दला कुना ढादना तो मंदा। තව ගෙදර එකන් එන ලැබෙයි දැම්මේ එහෙම තමයි හිතාගෙන යන්නේ බලමු මොකද වෙන්නේ කියලා නිකන් හරි තාත්තා වායේ තිරිය දැම්මත් අපි මොකද අම්මේ කරන්නේ කරන්නේද අර බේබද්දව බාබෙත් දෙක් කරනවා කවුද බේබද්ද කවුද ඉතින් අර දිත්තිනි කාර්යයා මිස කොහොමද බේබද්ද එක්ක බාබෙත් දෙක් කරන්නේ वटे पिटे बात වික්‍රමගේ නඩු දිනේ ඔයා ඔයාගේ මනුස්සකම ප්‍රදර්ශනය කරන්න ගියාම මේ මගෝඩි වැඩේ තොයි දෙන්න එකතු වෙලා කරා කියලා ඒ මිනිස්සු සැක හිතන්නේ නැද්ද පණ්ඩුක අනිත් එක කාගේ හරි කරුමකට අදත් ඔය මනුස්සයට අපහම්බුන්නේ නැත්තම් මංගලික ඔයාට උසාවියේදීම කුඩෙන් ගහයි ऐरा तो ये मानुसे हिंदा आपी आमारे वैटी चिकोटर पुलवान देख कल पैंत कट बनो अमिसा आयु ये मिनिस्टर खरट आराम बै पांडु का मैं रेडी कला नोकला मैं पाविंग कोठा मगे खरट बारे विला तीर मेहमद हितागन गोडवेला मंग गिये पाएं आप वेनु नहीं था मिच्छर देह के ला ताता पसंद होगा नहीं ना जोड़ियों के हिस्से का इन्वान उड़े दिन ताता किंग जोड़ी ता तरह दारुन मनुष्य अनित्य का मैं बाबा वेन्द पाज जोड़ियों मन चुट्ट का डेली देना पुत्र अने अने पाओ ओ ओ ओ चूड़ी हो तो नूले मदद किन जो जो पात्र डेन हो रहा पाते हो मम्मा देख के अने उधर ठीक तला बार ला था आते है ये कुदने देना मम्मा किया दे ना हने
ලොක්කයට දොස් කිව්වට ඔයත් වෙලාවකට ලොක්කය වගේ නේ තාත්තේ මං යන්නේ මහ වෙලාවකට නෙමෙයි පුතේ විචිති බලාගෙන මං අනිත් පැත්තට එනවනේ ඈ पाकी वो मैं पा ए पाकी यानी पानी सा नहीं अन्नोड तमाई कियानी समहार ड्राइवर लर गंड वेरी वांगु कोंदस्तर ला खने वेली गैवी नो गैवी गन्नो कियला ने ताते मम्मी किवे अम्मा वचन 700ක් විසි කරලත් නවත්තන්න බැරි වෙච්ච තාත්තගේ ගමන චූටියා වචන දෙක තුනක් විසි කරලා නැවැත්වුවනේ ඒකයි පණ්ඩුක ගෙදර ඉන්නකොට ආට ඔය ගමනේ යන්නම හිතනවා නම් මේ අපි තුන්දෙනාත් එක්කම එකතු වෙලා ගිහලා සාපුවට බඩු ටික දාමු. ආ! ඒ තුන්දෙනේ? යංගු හතර දෙනේ? මොකෝ අපි අරන් හදාගත්ත ළමයිද? මේ කිං ජෝස් ටෝන් නම් පුළුවන් බඩු ටික කාර් එකේ ඩිකියට දාලා තුන්දෙනාම ලෙවල් පිටේ කාර් එකේ ගිහලා බස්සලා එන්න. එහෙම හිතවඳ අවංග කොල්ලෙක් මං හරිද? හැබැයි ඉතින් 500 කට පෙට්‍රල් ගහන්න වෙයි. අම්මා එරෙව්වා. ඒ එරෙව්වේ නොදන්න කමට. අම්මගේ හිතේ මෙච්චර කල් මගේ වාහනේ රෝද හතර කරගුණේ නෑදෑකම් වලටයි හිතවත්කම් වලටයි කියලා. දැන් තමයි දැනගත්තේ ඒකට තෙල් ගහන්න ඕනේ කියලා. एक वेल पा के दीप के डिंगा करोगे ना कि වාහනේ මිස් කළොත් ඩ්‍රයිවර් කෙනෙක් ගෙනල්ලා ගරාජ් එකට යවනවා මිස ඔයා ඒ වැඩේට යන්න ඕනේ නැහැ හොඳද දැක්කද පුතන්ඩියගේ මූණේ තිබෙ හිනාව. එයත් කරන්න කියන්නේ මොනවද කියලා අපිට මීට වඩා හොයන්න වෙන අරුන්දති. වැඩේ කියන්නේ සද්ද මෙලමේ කවදාවත් නැතුව අපිට බොරු කියන්න පටන් ගත්ත එකනේ. එයා බොරු කියන්නේ අරුන්දති හැත්ත එළුණොත් අපිට කේන් තියන්නේ ඉතින් එහෙම නැත්නම් අපිට දුක හිතෙන්නේ මේ දෙකෙන් මොක වුණත් මේ ළමයා අපිට හංගන දේ භයානක වෙන්න පුළුවන් අරුන්දති මාතද ඔපිසන අඳුම් ටික ලැස්ති කරන්න म
මිනිහගේ මොබයිල් එක තාම ඕෆ් කරලා. අපි තව ටිකකින් ආරම්භ කරමු. අම්මිට 7-8 අවුරුද්දකට උඩදී ඔය කියන ඒරියා එකේ ලෑන්ඩ් එකක් බැලුවා. ඒ දවසලත් එහෙ පෝච්චේ ගියේ 7-8 තමාට. මගේ මතක විදිහට නම් සක්විති කිව්වේ පර්ච් එක 6යි කියලා. මල්ලි ඔය කියන්නේ මං කියන ඒරියා එක ගැන නම් මේක පට්ටපතුරෙන් ලාභ බිස්නස් එකක් මල්ලි. හැබැයි ඉතින් බිස්නස් එක ඔච්චරම ලාභ නම් මේ වෙනකොට වැඩේ කෙරෙලද දන්නෙත් නෑ. මේ කොහොමද අයි කතා කරලා බලමුකෝ මල්ලි. මගේ මතක විදියට මිනිහට තව නම්බර් එකක් තිබ්බා. මම පොඩ්ඩක් ට්‍රයි කරලා බලමු. දෙයනේ කියලා ඉල්ලන එකෙක් නොදී දෙන එකෙක්ම වේවා. අනේ සාදු. අතේ තියෙන සතේ මගේ නෙමෙයි පුතේ කියලා දෙන්නම ඉපදිච්ච එකෙක්. හෙලෝ. ඔව් මචං. මේ වෙලාවේ කොහෙද? නෑ නෑ අද මේ තාත්ති ශ්‍යාස් දාපු කම්පැනි එකක පොඩි මීටින් එකක්. මම මේ තාත්ති වෙනුවෙන් පොඩක් එතන විසිට් එකක් දාන්න යනකම. ඔව්. අහහ. ඔයා අර කියපු ඉඩම ගැන මං දන්න අයිය කෙනෙක් පොඩ්ඩක් උනන්දුයි මචං. ලකම හිතවත කියන්න මල්ලි. මොන ලෑන්ඩ් එකද මචං? ඇයි මචං ඔයා අර මහරගම ටවුන් එක කිට්ටුව ලෑන්ඩ් එකක් ගැන කිව්වේ? ඇයි? දීලා වගේද මල්ලි? ආ ඔය කියන අර අපේ පොඩි ඉඩම් කෑල්ල. එදා ජොලියට වගේ එක විකුණන්න ඕනේ කිව්වට පස්සේ ඩීල් එක මතකෙන් ගියා මචං. වායක දින අදහස වෙනස් කරගත්තේ නෑනේ. නෑ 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 එහෙම අතෑරලා නෑ මචං. මගේ ගානට ආවොත් ඔන්න ඒ දීලා දානවා ඉතින්. ඔව්. ඔයා හරියට තැන කිව්වොත් මටයි මේ අයියටයි ගිහින් ලෑන්ඩ් එක බලන්න පුළුවන් මචං. ආය අලුතෙන් කියන්න කියලා දෙයක් නෑ මචං. මේන් රෝඩ් එකෙන් සුබෝධි පාරට දාලා මීටර් 50ක් විතර ඉස්සරහට යනකොට දකුණු පැත්තේ තියෙන බෑ ලෑන්ඩ් එක. ඕකේ මචං ඕකේ ඕකේ. අපි හින්සිරුවේ ගිහින් ලෑන්ඩ් එක බලලා ඔයාට කෝල් එකක් දෙන්න. ඔයාට මට සලකලා ලෑන්ඩ් එකට වෙන බයස් ලවන්න නැතුව සතිය දෙකක් ඉන්න පුළුවන් නේ? ඇයි මචං සතිය දෙකක් ඉල්ලලා අපි දෙන්නගේ තියෙන ෆ්‍රෙන්ඩ්ෂිප් එක මේ විදිහට හෑල්ලු කරන්නේ? ආ ඔබ දන්නවනේ ඉතින් ඔබ වෙනුවෙන් මට මාසයක් දෙකක් තුනක් වුණත් ඉන්න පුළුවන් අවුලක් නැහැ. අනිත් එක මචං මට මේ ලෑන්ඩ් එක අද දුන්නයි හෙට දුන්නයි කියලා මහලක වෙනසක් නැහැ. රයිට්. ඔයාගේ අයියට කල් අරගෙන ඩීල් එක කරන්න කියන්නේ. රයිට් මචං. මම එහෙනම් ඔබට ලේෂලි කෝල් එකක් දෙන්නම්. ඕකේ? ඕකේ මචං බයි. බයි බයි. යස්. අපි අද හවස් වෙන්න ඇරලා ගිහින් ලෑන්ඩ් එක බලමුයි. සක්විති ආයේ ඔකට බයිස්ලා හොයන්නේ අයියා ලෑන්ඩ් එක පගවුවොත් විතරයි. ලොකු දෙයක් මල්ලි. මගේ බිස්නස් හැදලා තියෙන ඒරියා එකේ හැටියට ඔතනත් පොඩි කේක් කෑල්ලක් හදාගන්න ලැබුණොත් මං කොනේ කොට. කුයියා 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 කුයියා. හෙලෝ ක්වින්ටස් මහත්තයාද? ක්වින්ටස් අයියා මං සක්විති. අනේ නෑ ක්වින්ටස් අයියා අමතක කරලා නෙවෙයි මේ බිස්නස් වැඩින්ද ඇත්තටම මට හෙල්ලෙන්න වෙලාවක් නෑ ක්වින්ටස් අයියා. ඕ අනේ ඔව් ක්වින්ටස් අයියා අනේ මේ දැනුත් කතා කළේ පොඩි බිස්නස් වැඩකට. ඕ මේ
අර මේ ළමයින්ව ඉස්කෝලේ දාන්න හොර ඔප්පු තිරප්පු හදලා හිරේ ගිය අහිංසක මිනිස්සයා අනේ මේ ඌ නිදහස් වෙලාද අනේ හොඳයි අනේ නිදහස්ද අනේ දෙවියනේ පව් අහිංසක මිනිස්සයා ඔව් හරි ගුයින්ටස් අයියා මං කෝල් එකක් ගන්නම්කෝ බසරණයි ගමට ගිහිල්ලා කොහොමද වටපිට පිටිසුන්ට මූණ දෙන්නේ මූණ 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 වටපිටින් නොසි දාන තාත සිංගප්පූරුවේ ගියා කියලා ඈ යකෝ પાස්පෝට් එකක් වත් නැතුව මං කොහොමද සිංගප්පූරුව යන්නේ ඔව් මේ වටපිට මිනිස්සු අහනකොට මං කිව්වා කාන්තෝරුවේ කෝස් එකට ඔයාව සිංගප්පූරුවට ඇරියා කියලා අනේ දෙයියනේ මංගලිකෝ වාචාල කටක් තිබුණට අදම දුර්ජන නිර්දන කතා කිව්වට මතු උපදින ආත්මයක් ආත්මයක් පාසා ඔයා මටම වාසනාව ඔයා මටම වාසනාව මට ඔබ ඔබ මට වාසනාව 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 අනේ දැන් මෙතන යංගෝ අම්මේ යයියයියා ඔව් නැත්තම් නිකන් හරි ගමේකෙත් දැක්කොත් උසාවි ගන්න මොකද කරන්න කියලා මේ සිංගප්පූරු ගියේ එක හැබැයි ඉතින් යන්නේ එක නෙමේ ප්‍රශ්නේ දැන් සිංගප්පූරු ගිය මිනිහ කොහොමද බස් එකේ යන්නේ බස් එකේ කියලා ගමේ බහින්නේ බස් එකේ මිහායි හෝල්ට් එකෙන් බහැලා ආට එකක් අරන් අපි යන් නැත්නම් ඉතින් මොනව කරන්නේද ආට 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 පිටිය අරන් ගිහලා රොටි හදන්න තියෙන්නේ ආට සිංගප්පූරුවේ ගියේ එකෙක් ආට වලින් යනවද ගමට අනික බස් එකේදී නිකන් හරි ගමේ මිනිහෙක් දැක්කා මොකද කරන්නේ අත්මුදු පරම්පරාවම ගාස්නේ අනේ මෙන්න මේ යන්න කැබ් එක කරා යා යා කැබ් තමයි Hello. Good afternoon, uncle. Good afternoon. Sadhu, anne oyage anithya kiyustat epa hambuna. Anne, thank you, uncle. Me manusyata adath epa nolabei kiyala man baye hitiye. Sadhu, me minissu denna gena me tarang karadara wenne hitawat kamata vitarak nam wenna ba. හිතවත් කම අරනකොට ඒ දෙන්නත් එක්ක මගේ වෙන කිසිම සම්බන්ධයක් නැහැ අංක. ඒ දෙන්නත් එක්ක එහෙම සම්බන්ධයක් නැති බව මටත් හිතා ගන්න පුළුවන්. නමුත් තමු මෙච්චර වද වෙන්නේ කා හින්දද කියලා මට හිතා ගන්න බැහැ. පුතා, ඔයාගේ තාත්තේ මගේ හොඳම යාළුවා අතලොස්සක් අතරින් කෙනෙක් විත්තිය අමතක කරන්න එපා. අංකල් මට මේ උදව් කරන විදිය අම්මයි අප්පච්චි දන්නවා. ඒ දෙන්නව දැනුවත් නොකර මාත් මේ වැඩේට අත ගහන්නේ නෑනේ දරුවෝ. නමුත් සද්දයි අරුන්දති මායි තුන් දෙනාම නොදන්න රහසක් මේ කතාවස්සේ තියනවා කියලා මම හොදාකාරවම දන්නවා. රහසක් රකින්න නම් ඒ රහස දැනගන්න ඕන කියලා කතාවකුත් තියෙනවනේ සදෙව්. අනිත් එක ලෙඩේ නිට්ටාවට සුව කරගන්න ඕනේ නම් දොස්තරට බොරු කියලා බෑ වගේම නඩුවක් හරියට ගොඩ දා ගන්න ඕනේ නම් පෙරක දෝරුවට බොරු කරලත් බෑ. මන්නේ මඩුපාඩු දවසක අංකලගේ චුට්ටක් කතා කරන්න දෙන්නම්කෝ. මේ නඩු ඉවර වෙන්න ඉස්සෙල්ලා ඔයා මාව හම්බ වෙයි කියලා මමත් විශ්වාස කරනවා. දැන් බේරුනේ 99.9. චුට්ටක් ඉක්මන් කරා නම් හොඳයි සදේ. මොකද මගේ වැඩ ගොඩක් මැද්දි මම මේ ඔයාගේ වැඩේ වෙනුවෙන් බලාගෙන ඉන්නේ. Sorry.
දැන් ගෙදරට කිට්ටු කියෝ ජනෙල් පහතර දාගන්න ඔය ඒසික දාලා මඩම් තියෙන්නේ දාලා නම් ඉතින් වාලා දාන්න අපිට ඕනේ මේ යන ඩිංග දුර ජනෙල් අරගෙන යන්න අහංගින්න බැරි කමට අපි සල්ලි දීලා නේ යන්නේ අපිට ඕනම් අරගෙන යනවා අපිට ඕනම් වහගෙන යනවා කිව්වාමලෝ ජනෙල අරනකො වදේ මොකෝ හැංගිලා යන්නේ ඉරේ ඉඳලා යන ගමනක්ද සිංගප්පූරේ ඉඳලා නේ එන්නේ මහත්තයල මේ හිනාගෙන කමන්ද මහත්තයල මහත්තයල කිව්වට මං විතරයි කටසරුණාට මොකද මේ දෙන්නම නෝනලා මොකද තාත්තාට කුඩු කුඩු ගාලා කිව්වේ මට හුන්නේ නැහැ අම්මේ එතකොට මහත්තයා යාබොට් එක ඉඳලා උසාවි කාඩ ආයේ කොහොමද මේගොල්ලන් කම්පැනි වාහනේ එතකොට බැගේජස් එහෙම ඒව වේලපහ බේන්න එකේ අපි වහල උඩරම දැම්මා අම්මේ ඇයි වාදේ साली दी ला वाहने कर कर उन्हें मैं पादे योने दे योग को वाहन वा मैं भैया कसाद बंदे लेते नहीं थे एक तमाई දැන්වට මේවා නිකන් මැජික් වගේ පෙනුනට කසාද බඳින්නකෝ ඊට පස්සේ මේවා නිකන් ඉරහඳ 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 වගේ සාමාන්‍ය දේවල් වෙනවා වෙනව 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 සාමාන්‍ය දේවල් වෙනවා මොනාද වික්‍රම කුටු කුටු ගානේ නෑ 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 මං ගොය මේ මල්ලිට ටිකක් මේ පාගල යන් කියලා පාගල පාගල යා පාගලයි ඔය ඔය මිනිස්සු බලනවා සිංගප්පූරු හිනාවත් දාලා හත වඩනවා ඇත්තගීති මේ ලතර මේ ආවා කියලා තේරුමුකුත් නැහැ. ඉන්නවා දොරාරිනකා සිංගප්පූරේ ඉඳලා ආව කිව්වට මේ සෝමාලියාවේ ඉඳලා ආවගෙන වැඩ කරන්නේ මල්ලි මේ හයර් එකෙන් පස්සේ මේ වෙච්ච දේවල් සේරම අමතක කළා දැන් අමතක කළා දැන් අමතක කළා දැන් මම මේකෙන් පස්සේ ඔක්කොම අමතක කරන්න බලනවා අමතක කරනවා අමතක කරනවා අමතක කරනවා යා ඔබා පුතේ ඔය බෑග් එකේ බොටල්ස් වගේ කැති බිඳයි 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 පරිස්සමට තියන්න බොටල්ස් බොටල්ස් අනේ ඔ පුතේ ඒ වගේ මේ අනිත් බෑග් එකේ තියන ඉලෙක්ට්‍රොනික බඩු ටිකත් පරිස්සමින් ඇඳවුණින්ම තියන්න ශෝභා පුතේ ඔය ඇඳුම් බැගේජස් වල මේ ඒක පරිස්සමට ඇඳ මතක නැද්ද ඒව බඩු වැඩි ඉන්න අපි සූරිගේ වෑන් එකට දැම්මානේ ඒව එන්නේ රැට ආව් ආව් අයියෝ මාන්සිය හින්දා අමතක වෙනවා මොකද මම
වෙනදට සිංගප්පූරුවේ ඉඳලා එනකොට ලන්ච් එකට මේ ඩුබයි ටච් කරලා ඉන්නේ මෙහෙම. අර අද කෙලීම මෙහෙම සිංගල ආපු හින්දා මහන්සියර මාර මහන්සියනේ මාර මහන්සියෙන්ද ඉතින් අමතක වෙනවා අමතක වෙනවා. මේ මට 1300 අරක් දෙන්න. මට යන්න පරක්කු වෙනවා. සල්ලි තිල්ලනවා නේ. මෙතන 1300ක් තියෙනවා. මේ 60 හැට ආපු වෙලාවක ගන්න පුළුවන් මේ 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 සල්විරින් තියෙන මෙච්චරමයි අනිත ඔක්කොම ඩොලර්ස් ආ ඔව් මෙහෙම දැලට ගන්නකෝ මන්නේ ආයි මේ යනින වෙලාවක එන්න ඇවිල්ලා අපිට බලන්න පොඩ්ඩක් කතා බහ කරලා තේකක් බීලා තේකක් බීලා තේකක් බීලා එහෙම යන්න පුළුවන් නේ හරි දැන් ඉතින් යන්න යන්න පරක්කු නැති යක් යක් මොම්මේ නටාපු යෝගි වල හැටියට මන්නේක් කරන් ඇවිත් මට කොටන්නත් බැරි නෑ කිට්ටුවලා මෙයි කාමරේට වෙලා කුටු කුටු ගානකොට මේ දරුව එයි කියලා මට නිකමට වගේ හිතුණා. මං ඒ කතා කළේ දහම්සට අම්මා. මිස්ටර් වික්‍රමට තැපහම් වෙලා අංකල්. मंगलिकरलवे යන් මං යන්නේ කලාගෙද පැත්තේ එහෙම ආපයි මේ අනේ කොහොඳද මන්දා මං කොහොමත් ආවේ පණිඩේ දුන්න ගම යන්න බලාගෙන ආන්ටි තනිය තපි ඩොට්ට බෑපියගේ මෙහෙම යමු නේද කොහොමත් ඉඳලා කතා කරන්න වෙලාවකුත් නැහනේ මෙයා ඊට තුනට පන්තිනේ ගොඩෙමු ගොඩෙමු දරුවෝ මේ දරුවට පරක් වෙනවා තාත්තට ඉස්සරහ දුන්නා නම් හරි චූටි මං ඉදේ පිටිපස්සෙ හිටෙක් කියලා අහ ඕනේ මොනේ ආයෝ අඩමු කුඩුම අරන් බහින්න ඕනේ දරුවෝ හක්කෙමකට යන්නේ කී ආ ඉස්සරහයි පස්සේ කියලා වෙනසක් නෑ හරි චූටි හා හරි
තුනට කිට්ටු එකේ මම මේම සංසිර ක්ලාස් එකේ ඇරලා නේද ආන්ටි අපිට මෙතන තේ හැදි ලොකු වැඩක් නැහැ පුතේ බඩු ටික දැම්ම පර්ණ බිල් ටික බැලුවා ආවා අයියට පරක්කුයි මේ චුට්ට දුර මායි අම්මයි තාත්තයි යන්න එහෙම ලොකුට පරක්කුවක් නැහැ සඳසි මාත් එක්ක මෙයා බඩු ටික දීලා බිල බලද්දී තොපයක් අමාරක්වත් එයි නිතලද අපි මේ වැඩේ කරා පන්තියට යනකම් ළමයා මේ දරුවත් එක්ක ගියා එහෙමනම් පුතේ කෝල් එකක් දාලා දහම්සව ගේට්ටු ගාවට ගෙන්න ගන්න එතකොට මේ දරුවටත් ලේසියිනේ अभी मे वे केलवर कर පුතේ දැම්ම කෝල් කර දහම්සව ගේට්ටුව ගාවට ගෙන්න ගන්න. දැන් මහදුරක් නෑනේ. හරි සෙමෙ. අනේ लसनाव मंगोए देखम और तो पहले के न देखा पुनी सा मुकुट किया न तेरे ने मुनगेवन
මගේ ඔලුව ටික අක්කා කියන වරන්දදී මම මේ ආපහු ගෙදර එනවා කියන කතා කරේ. අනේ ඇයි? ඔයා ගෙදරින් එළියට බැස්සේ හොඳ සනීපෙන්නේ. ඊයේ නෙදිමරපු හින්දා වෙන්නේ නැති අරුන්දදී. ඔයා පරිස්සමට ඇවිත් චුට්ටක් නිදා ගන්නකෝ. එතකොට ඔය ගතිය ඇරිලා යයි. හරි මම එනන් තියන්නම්. තෙරුවන් සරණයි. सेन महत्या आये हेरले नो गेट के हेरला तियाने අපිට අල්ලන්න බැරි කස්තිර මේ නැට්ටුකාරිය අසපූර්වට අල්ලනවනේ ලක්ෂ්මි ඇත්තමයි අනේ මට නිකන් පේන දේ විශ්වාස කරගන්නත් බෑ වගේ අනේ කවුරුවත් දකි දැන් අතාරින්න මට තනියම යන්න බලුවන්නේ දකින්න කවුරුත් ඉන්නෙපෑයි අනෙත් එක පෙරම්බුරලා පෙරම්බුරලා අතින් අල්ලගත්ත වෙලාවේ ඒ මාවට කියලා අතරින්න බලවන්ද අපරාද යන්නේ මිසුත් හිටියා නම් ෂොක් නේ තමයි වෙනදා දෙක දෙකම ආර වේදීන මිනිස්සයා අද තුන වෙලත් නෑනේ ඒකත් ඉතින් අපේ වෙලාව තමයි प्रश्न प्रश्न अरुंधति मुश्दाने पत्ती चुट्ट कदा उड़े
යාළුවට කෝල් කරන්න මල්ලි. වැඩි නම් ඉස්තර. පර්චේස් 15යි කිව්වට පර්චේස් 20ක විතර පෙනුම තියෙනවානේ. ඒක ආයේ අහන්න දෙයක් නැහැ. 20ක් කොහොම වුණත් 18ක් දානමෙන් නම් කැට තිබ්බවගේ ෂුව. පේන හැටියට මහත්යගේ යාළුව ප්‍රකෝටිපති තාත්ත කෙනෙකුගේ නාස්තිකාර පුතෙක්. නිශංක, ඔව් මචං කියන්න. මයි මං අර කියපු අයියා ඉන්නේ ලෑන්ඩේ ගාව මචං. ඔයා ඉන්නේ ළඟපාතකද? ආ මම මචං ඉන්නේ මේ මං ඉන්නේ හෝටල් මචං හෝටල් කැලිෆෝනියා එකේ ඉන්නේ මචං. මොකද වෙන්න ඕනේ? නෑ නෑ ඔයා ඉන්නේ ළඟපාතක නම් චුට්ටක් ලෑන්ඩේ ගාවට එන්න කියන්න හැදුවේ. මම මචං මේ ෆ්‍රාන්ස් එනුවේ එකේ ඩියුටි ඔෆිසර්ත් එක්කලා ඩිස්කෂන් එකකට ආපු ගමන් ඉන්නේ. මම මෙතනින් එනකොට මචං 6-7 වෙයි. මං කියන්නද? ඔයා මචං ලෑන්ඩ් එක බලලා ඩිසිෂන් එකක් ගන්න. ඔයාගේ යාළුවත් එක්ක. අපි ලෙෂලි හම්බෙමු. මං එහෙනම් දෙන්නව මුණ ගැසන්න පුළුවන් දිනක් දාගෙන ඔයාට කෝල් කරන්න. හරි මචං. ඔයා එහෙම කරන්න. ඔව්. ඕකේ. विश्वास බේරුවල පත්කඩ ඉන්නවා කියන පස්සේ ඌ හොයාගෙන වැරදිලා බේරුවලේ ඇවිත් දන්නෙත් නෑ. මලේ මේක උතුලා දෙන්න. මන් දන්න තරමින් සක්විතිලගේ තාත්තා ඒ දවස්වල සාමාන්‍ය රජ සේවකයෙක්. එහෙම මිනිසෙක් මෙහෙම ප්‍රකෝටිපතියෙක් උනේ කොහොමද කියලා මටවත් හිතාගන්න බෑ. අද ඉන්නේ එදා හිටිය රජ සේවක නෙමෙයි මල්ලි. අපි බිස්නස් කරලා හරියම්බ කරනවට වඩා එම්ස රාජකාරියෙන් හරියම්බ කරනවා. සමහර විට සක්විතිලට ලොකු දේපලක් තියෙන්නේ නැති. මල්ලි හරි මල්ලි. බල්ලන්ට කන්න සල්ලි නැත්තම් මේ හැම ඉඩම් අතල්ලා දාලා තියෙද මල්ලි? මල්ලිගේ යාළුවා 1100ට මාරු කරන එකේ ඔය ඉඩම් කැල්ලේ පර්චස් එක 5යි 50 ගානේ ගන්න උනත් බැරි වෙන එකක් නෑ. අය නිකන් කතා කරලා බලන්නකෝ. මිනිහා මට සලකලා ඒ ගානට දෙන්න තිබෙ තිනෝ. සීමෙන් සැනසීම ලැබෙයි කියලා කියනවා වගේ අපි වැඩි කලබලයක් නැතුව වැඩේට බහිමු කුමල්ලි. පහයි පනා කිව්වට පාතේ පහකට නම්බ ගන්න බැරි වෙන කූත් නැ බලමුකෝ. සිද්ධික් ගන්න බලන්න.
හදිස ගන්න බලන්න. සදෙසි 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 මිස් කතා කරනවා. දැන් කට්ටි ඉන්නේ නොටේෂන් ටික බලා ගන්නකෝ. සදෙසි චුට්ටක් කෙන්නකෝ දරු. හරි හරි මම කතා කරේ ඉදි කට්ටට විතරයි. නූලෝයි කරගෙන ආපු විදිහම වැඩ ටික කරගෙන යන්න. මං නැකිට එන්න නෙමෙයි මිස්. එහෙනම් නටන්න වෙන්නේ නැතිනේ. प्रश्न विसुदनाद संदेसी देन तात किधर है सप दुख देख गस गल वाले मीनी संदेसी मीनी सुनता मनी अभी कमती उन्नत नूनत ඔය දෙක එන පිළිවෙලට අපිට විඳ දරා ගන්නම සිද්ධ වෙනවා. මගේ තාත්තා හොරේ කංචා කරන්නේ නෙමෙයි මිස්. මගේ ඇස් දෙකට වෙච්ච දේ නිසා බොන්න පුරුදු වුණාට තාත්තා හරි අහිංසකයි. मिस दाउस का पेगे दरें ना मगे तात तक आते हैं डे बच्चे में दिल वे बच्चे घाव को ले देख कम इस तो तेरे मगे तात तक कोई तरह ना इस तक मनुष्य देखे ला मगे पास मटे मिंदे लसन देखना मगे तर विश्वास मनुष्य
මට ඇත්ත කියන සද්ද මොනවද හවස උනේ ඔයා ඔය hina වෙන්නේ ප්‍රශ්نين ගැලවෙන්න ඔයා ඔය කියන්න යන දේ මොනතරම් බැරෑරුම් වුණත් මං ඒකෙන් කලබල වෙන්නේ නැහැ සද්ද प्रश्न विसदी मम्मी कल मठ हित अरुंधती सदयुग में अमत हसी मठ हेतु मिच्चर देवल मायक कथा करना मैं अडम गा मठ अंगवन बलवा ගවන් නැත්තේ ඒ සම්බන්ධෙ අපිට ගැලපෙන්නේ නැති එකද කවුද? අනේ මං හිතන්නේ සද්ද. මං අද ඔෆිස් යද්දි සදේ කවුද කෙල්ලෙක් එක්ක යනද කරුන් දෙති. කාරකේ